තෙරුවන් සරණයි කියලා ආදරෙන් පිළිගන්නවා Malima Life Hacks මගේ YouTube channel එකට. channel එක subscribe කරපු යාළුවෝ හැමෝටම ගොඩාක් ස්තුතියි කියන ගම අලුතින් channel එකත් එක්ක එකදෙන යාළුවන්ටත් channel එක subscribe කරලා පැත්තකින් තියෙන bell icon එකත් click කරලා channel එකත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඔන්න අද මම ඔයගොල්ලන්ට ශ්‍රී ලංකාවේ විදිහට බිත්තර මසාලා කරි එකක් හදන හැටි කියලා දෙනවා. අපි යමු වීඩියෝ එකට. මුලින්ම මම බිත්තර 3ක් තම්බලා අරන් තියෙනවා. ඒ ටික දෙකට කපලා අරගත්තා. හොඳට උකුවට හදාගත්ත පොල් කිරි ටික. ඊට පස්සේ කපාගත්ත තක්කාලි සහ චොප් කරගත්ත බීලුණු, හිණියට ලියාගත්ත අමු මිරිස්, තලාගත්ත ඉඟුරු සුදු ලුණු, කුරුඳු වෙනසල් කරාමුණටි අරන් තියෙනවා. තව වතුර ටිකකුත් ඕනේ වෙනවා. දැන් මම රත් වෙච්ච ඇතිලියකට පොල් තෙල් ටිකක් දාගත්තා. තෙල් ටිකක් වැඩිපුර එකතු කරගන්න. ඊට පස්සේ චොප් කරගත්ත බීලුණු ටික දාගෙන තෙල් එකේ හොඳට මේ බීලුණු ටික බැදෙන්න අරිනවා. තෙල් වැඩිපුර දාන්න කිව්වේ බීලුණු වැදෙද්දි තෙල් ටිකක් වැඩිපුර යනවා. ඊට පස්සේ බීලුණු ටික හොඳට අර දිලිසෙන ගානට බැදුනට පස්සේ තක්කාලි එකතු කරගන්නවා. තක්කාලි වැඩිපුර එකතු කරගන්න. මේක ටිකක් වෙලා යනවා. ඔයාලා හිමීට මේක හදාගන්න. දැන් අපේ බීලුණු ටිකයි තක්කාලි ටිකයි හොඳට තෙල් එකේ තැම්බීගෙන එනකොට මම කුරුඳු කරාමුණටි එනසල් එකතු කරගන්නවා. මේ ටික ඔක්කොම හොඳට තෙල් එකේ තැම්බීගෙන එනකොට මම තලාගත්ත ඉඟුරු සහ සුදු ලුණු එකතු කරගන්නවා. ඊට පස්සේ මේ ටික ටිකක් බැදෙද්දි මම ලුණු කුඩු එකතු කරගන්නවා. ලුණු කුඩු වලට අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගන්න. බිත්තර තම්බද්දිත් ලුණු ටිකක් දාලා තම්බ ගන්න. දැන් නම් මේ වෙද්දි පැය කාලක් විතර ගිහින් තියෙන්නේ. මේ ටිකක් බැදලා තියෙන නිසා මම මිරිස් කුඩු එකතු කරගන්නවා. මම අද අමු තුන පහ නෙමෙයි එකතු කරන්නේ, බැදපු තුන පහ. ඔයා අමු තුන පහ එකතු කරනවා නම් මේ වෙලාවෙදිම මේකට අමු තුන පහ එකතු කරලා බැදෙන්න අරින්න. මම මේ මදි වගේ නිසා තව මිරිස් කුඩු එකතු කරනවා. ටිකක් මිරිස් කුඩු වැඩි වුණාට කමක් නැහැ. එහෙම ලොකු සැරක් එන්නේ නැහැ මේකේ. මම තව ලුණු කුඩු ටිකකුත් එකතු කරගත්තා. ඔන්න මම දැන් මේ මිරිස් කුඩු ටික හොඳට රන්වන් පාට බැදුනට පස්සේ තමයි අපේ බැදපු තුන පහ ටික එකතු කරන්නේ. බැදපු තුන පහත් වලට වැඩිපුර එකතු කරන්න පුළුවන්. මොකද අපි මේකේ මසාලා කරේ කන්නේ හදන්නේ. දැන් අපේ තුන පහයි ඔක්කොම ගානට බැදලා තියෙන්නේ. මම මේ වෙලාවේදී වතුර ටිකක් එකතු කරනවා. ඇල් වතුර එකතු කරන්නේ. වතුර ටිකක් එකතු කරලා අපි මේ මිශ්‍රණය වතුර ටිකක් වෙලා තැම්බෙනකම් පියන වහලා තියෙනවා. ගොඩක් වෙලා තියන්නේ නැහැ. විනාඩි 5ක් විතර තිබ්බනම් ඉතින් වතුර චුට්ටක් දාලා දැන් මේ වෙලාවේදී හොඳට මේ මිශ්‍රණය උකුවට තැම්බිලා තියෙනවා. ඔන්න මේ වෙලාවේදී අපි හදාගත්ත උකුමුකු පොල් කිරි ටික මේකට එකතු කරන්න පුළුවන්. පොල් කිරි නැති වුණත් මේක හදන්න පුළුවන්. හැබැයි පොල් කිරි එකතු කරාම තමයි මේකේ රසය එන්නේ ගානට. හොඳ උකු ගතියකුත් එනවා. හොඳ ග්‍රේවි එකක් තියෙනවා. ඔයාට ඕන එකක් එක්ක මේක කන්න පුළුවන්. හරිම රසයි. බිත්තර නැති වුණත් මේ ග්‍රේවි එක හරිම රසයි. දැන් මේ හොඳට නටනකොට හොඳට උකු වෙලා තියෙන්නේ. අපි කපාගත්ත බිත්තර ටික කහමදේ ටිකක් අතින් තද කරලා මුණින් අතට ඇතිරියේ තියා ගන්නවා. කලබලයක් නැහැ. හිමීට කරගන්න. හැන්ද පාවිච්චි කරන්නේ නැතුව හිමීට මෙහෙම මුණින් අතට තියා ගන්න. කහමදේ කැඩෙන්නේ නැහැ. බය වෙන්න එපා. අපි බිත්තර ටික හොඳට තඹගෙනනේ තියෙන්නේ. මම දැන් මෙහෙම හැන්දකින් හිමීට බිත්තර ටික උඩට මේ හොදින් චුට්ටක් දාලා පෙන්නන ඕගලන්ට පේනවනේ හොඳ උකු ගතියක් තියෙනවා.
දැන් අපි බිත්තර ටිකට මේකේ රස හොඳට අල්ලනවා මෙහෙම තියෙනකොට. ඊට පස්සේ මම කරන වැඩේ හොඳට හොදක් වුණාට පස්සේ හැඳි දෙකක් පාවිච්චි කරනවා මම. නැත්තම් කහමදේ කැඩෙන නිසා බිත්තර ටික හිමීට උඩ අතට හරව ගන්නවා. ඔයාලට පේනවා මම දැන් කහමදේ දිය වෙලත් නැහැ, කැඩිලත් නැහැ. බලන්න මේ හොද්දේ හොඳ ලස්සන පාටක්, හොඳ උකු ගතියක් වගේම හොඳ සුවඳකුත් තියෙනවා මේ වෙලාවේ. ඉතින් අවසාන වශයෙන් මම අර අපි හීනියට කපාගත්ත අමු මිරිස් ටික මේකට උඩින් එකතු කරනවා. ඔන්න මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස බිත්තර මසාලා කරි එක. ඉතින් ඔයාලත් හදලා රස විඳින්න. ඇත්තටම හරිම රසයි. යාළුවනේ ඔන්න අද වීඩියෝ එකත් හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවා අතරේ ෂෙයා කරන්න. කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. අදට සමුගන්නම්. හැම දිනෙටම තෙරුවන් සරණයි.